ඉතින් මේක තමයි ෆයිනල් லுක් එක මම හිතනවා ආලාස වෙන්න ඇති. ඉතින් මේක තමයි මගේ මේකප් පවුච්. මේ වගේ මේකප් එකකට ගියොත් ඇප්ලයි නොකර ඉන්න ඉතින් ෆීචර්ස් ඉස්මතු කරලා තියෙනවා. මේක තමයි මගේ හරිම මේකප් මුකුත්ම ඇප්ලයි නොකර ඉන්නේ. ඉතින් මේක තමයි මගේ මේකප් පවුච් එක. ගොඩාක් දැන් මේ දවස්වල මම හෙවි මේකප් එකකට යන්නේ නැති හින්දා නැචරල් යන්නේ. ගොඩක් වෙලාවට මේ වෙනකන් දෙතුන් පාරයි මේකප් යූස් කරලා තියෙන්නේ. ඉතින් මේ දවස්වල මට අවශ්‍ය මේකප්ස් ටික මම මේ වගේ පොඩි පවුච් එකකට දාලා තියාගත්තා. ඉතින් මේකෙන් පුළුවන් හරිම සරලව charm විදියට no makeup look එකක් create කරගන්න අපේ features ඉස්මතු වෙලා පේන විදියට. ඉතින් එහෙනම් සරලව ඉගෙන ගමු කොහොමද මේ වගේ look එකක් create කරගන්නේ කියලා. ඔයාලා දන්නවා අපි makeup එකකට යන්න කලින් අපේ skin එක clean කරගන්නවා. ඉතින් එතෙන්දී ඔයාලට පුළුවන් cleanser එකක් හෝ face wash එකක් පාවිච්චි කරලා මූණ හොඳින් පිරිසිදු කරගෙන ඊට පස්සේ අනිවාර්යයෙන්ම toner කරන්න. ice cube එකක් පාවිච්චි කරොත් අපේ මේකප් එක තවත් හොඳට මූණට උරාගෙන ඒත් එක්කම අර ඔයිලි වෙන්නේ නැතිව ඉරිතැලිලා යන්නේ නැතිව මේකප් එක ලස්සනට තියාගන්න පුළුවන්. හැබැයි අයිස් කියුබ් කරන්න නම් අත්‍යවශ්‍ය වෙන්නේ අපි හෙවි බේස් එකකට යනවා නම්. ඉතින් දැන් ඊට පස්සේ අපිට පුළුවන් අපේ ප්‍රයිම් එක ඇප්ලයි කරන්න. අද මම ගොඩාක් ලොකු මේකප් එකකට යන්නේ නැති හින්දා මමගේ මොයිස්චරයිසර් එක තමයි ඇප්ලයි කරන්නේ. මුහුණ හොඳින් මුහුණේ තෙතමනය ආරක්ෂා වෙන්න ඕනේ හින්දා. මුලින්ම මම කරන්නේ මගේ බ්‍රෝස් දෙක සෙට් කරගන්න එක. ඉතින් බ්‍රෝව් දෙක නම් මම ෂේප් කරලා නැහැ. මොකද මට ඕන ඔයාලට සරලව බ්‍රෝස් හදාගන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් අරන් එන්න ඕනේ. ඒ හින්දා බ්‍රෝව් දෙක හරියට හදලා නැහැ, වැවෙන්න දීලා තියෙන්නේ. ඉතින් දැන් මෙතෙන්දී අපිට බ්‍රවුන් කලර් පෙන්සිල් එකක්. ඊට පස්සේ අපි මේ ඉස්සරහ හරියන්නේ නැතිව මේ හරියෙන් බ්‍රෝව් එක ලස්සන්ට ඇඳ ගන්න ඕන උඩින් සහ යටි. ඒ විදිහට ඇඳගත්තට පස්සේ මෙන්න මේ වගේ බ්‍රෂ් එකක් ඕන. අපි මේකෙන් ඉස්සරහ ටික මෙන්න මේ විදිහට උඩු අතට කොම්බ් කරගන්න ඕන. දැක්කද හොඳට බ්ලෙන්ඩ් වුණා. ඊට පස්සේ ඊටු ටික අපි මේ අපේ බ්‍රෝස් වැවිලා තියෙන දිශාවට හොඳින් කොම්බ් කරගන්න ඕනේ. ඉතින් මේ පැත්තත් ඒ විදිහටම හදාගමු. දැන් අපිට මෙන්න මේ වගේ චූටි ෆ්ලැට් බ්‍රෂ් එකක් වගේම මම මගේ කන්සීලර් එක තමයි යූස් කරන්නේ. ඉතින් මේ කන්සීලර් එක මගේ ස්කින් කලර් එකේ කන්සීලර් එක. ඉතින් මෙන්න මේ විදිහට කන්සීලර් අරගෙන බ්‍රෝව් එක නීට් කරගන්න ඕන. හරි ඉතින් ඔයාලට පේනවාද මේ බ්‍රෝව් එකෙත් වෙනස. හදාගත්ත බ්‍රෝව් එක කොච්චරනම් නීට් උනාද ලස්සන්ට ආවද කියලා ඔයාලටම පේනවා ඇති. හරි මම බ්‍රෝව් දෙක සෙට් කරගෙන ඉවරයි. ඊට පස්සේ මම මගේ කන්සීලර් එකෙන්
ඉතින් ඔයාලට පේනවා ඇති මගේ මොන එහෙම ලොකුවට පැල්ලම් මුකුත් නැහැ. මේ පැත්ත නන්නේ මෙතන එකක් තියෙනවා. චුට්ටක් ඇස් යටට මෙතනට වෙන හය දෙපැත්තටයි චුට්ටක් මේ කටහරියයි විතරක් මම මගේ කන්සීල් කරගන්න හදන්නේ. මෙන්න මේ විදියට. බලන්න කොච්චර හොඳට කව වුණාද කියලා. බොහොම චුට්ටයි ගත්තේ ඇඟිල්ලට. මම චුට්ටක් මගේ ඇස් දෙක ලස්සන කරගන්න හදන්නේ. ඉතින් මේ තියෙන මගේ ෂැඩෝ පැලට් එක. මේ රෙවොලූෂන් එකේ පැලට් එක ගොඩාක් ලස්සන කලර්ස් ටිකක් තියෙන්නේ. නූඩ් කලර්ස් තියෙනවා, ෂයිනි කලර්ස් තියෙනවා. ඉතින් මම මෙන්න මේ කලර් එකට තමයි යන්නේ. ඒකත් ඇඟිල්ලට චුට්ටක් අරගෙන ඇහැ වහලා මේ කොනේ නම් ඇතුල් පැත්තට චුට්ටක් මෙන්න මේ විදියට ගේනවා. එච්චරයි. බලන්න ඇස් දෙකේ වෙනස. දැන් මම මගේ මේ kikko එකේ brown color liner pencil එක අරගෙන ඇහැ ඇතුලේ කෙළවර විතරක් චුට්ටක් කලර් කරගන්නවා. මොකද මම අද මස්කාරාවත් අයිලයිනර්වත් එතකොට ඇස් යටවත් කාජල්වත් ඇප්ලයි කරන්නේ නැති හින්දා බලන්න මේ හෙත් වෙනස. එහෙම ඇප්ලයි කරාට පස්සේ දැන් මම බ්ලෂර් වලට යන්නේ. ඉතින් මේ තියෙන මගේ බ්ලෂර් එක මේක මැට් කලර් එකක්. හරිම ලස්සන පාටක් තියෙන්නේ. මං හරි ආසයි මේ කලර් එකට. ඉතින් මෙන්න මේ වගේ චුටි ඇන්ගල් බ්‍රෂ් එකකින් ඇප්ලයි කරන්නේ. ගොඩාක් ඇප්ලයි කරන්නේ නැහැ. පොඩ්ඩයි. දැන් මේකෙම තමයි මම චුට්ටක් මගේ චින් එක කට් කරගන්නේ. මේ දවස්වල පොඩ්ඩක් තියෙන. ඉතින් ඔයාලා දන්නවනේ. මගේ මරගෙන මෙහෙම පොඩ්ඩක් චින් එක කට් කරගන්නවා. ෆයිනල් ස්ටෙප් එක ලිප්ස්ටික්. ඉතින් නූඩ් කලර් එකකට යන්නේ. ඔයාලට කැමති නම් ඉතින් රෙඩ් කලර් එකක් ඒ වගේ පාටක් උනත් ගන්න පුළුවන්. මේකත් kikko එකේමයි. මම මේ කලර් එක තමයි ඇප්ලයි කරන්නේ. මං හරි ආසයි. ඔයාලට පුළුවන් ඉතින් ලිප් බාම් එකක් ඇප්ලයි කරලා තොල් දෙක ආරක්ෂා කරගන්න. මේක මැට් එකක් හින්දා ලිප් බාම් එකකට මං අද යන්නේ නැහැ. මොකද දිස්න ගන්න හින්දා ඔයිලි වෙන්න බලන නිසා. මේක තමයි කලර් එක. හරිම ලස්සන පාටක් තියෙන. මං හරිම ආසයි මේ කලර් එකට. ඉතින් මේක තමයි ෆයිනල් ලුක් එක. මං හිතනවා ඔයාලා ආස වෙන්නේ නැති කියලා මේ ලුක් එකට. මේ වගේ මේකප් එකකට ගියොත් අපේ තියෙන ෆීචර්ස් ඉස්මතු කරලා පෙන්නන වගේම හරිම charm ලස්සනට ඉන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් boyfriend meet වෙන්න යන්න. එතකොට day out එකකට dinner out එකකට shopping
ඒ වගේම ජීවිතේ වටිනා අවස්ථා වලට යන්නේදී මේ වගේ සිම්පල් මේකප් ලුක් එකක් කරගන්න පුළුවන්. ඉතින් ටීනේජර් කෙනෙක් වුණත් මොනෑම් වයසක කෙනෙක් වුණත් අපේ තියෙන ෆීචර්ස් ඉස්මතු කරලා පේන විදියට මෙන්න මේ වගේ සරලව මේකප් එකක් කරගන්න පුළුවන් නම් ඇත්තටම හරිම ලස්සනයි. ඉතින් ඔයාලා දැක්කින් නැති ගොඩක් අඩු ප්‍රොඩක්ට්ස් ටිකක් යූස් කරේ. මහා ගොඩක් දේවල් යූස් කරෙත් නැහැ. චාම් සරල විදියට මේකප් එකක් කරගත්තා. ඉතින් මේ ලුක් එකට ගොඩක් ලස්සනයි. මස්කාරා ඇප්ලයි කරාම මට ටිකක් මස්කාරා ඇප්ලයි කරන්න බෑ මේ ප්‍රෙග්නන්සි එක හින්දා. ඒක මම ඇප්ලයි නොකරේ. ඉතින් මේ ලුක් එකට මස්කාරා ඇප්ලයි කරොත් උඩ ලෑෂස් වල වගේම මේ පල්ලෙහා හරියෙත් ගොඩාක් ලස්සන ලුක් එකක් මීටත් වඩා ලස්සන ලුක් එකක් ඔන්න ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් එහෙනම් එන්ජොයි මේ වගේ ලස්සන දෙකකින් එනකම් පරිස්සමෙන් සතුටින් ඉන්න. ගිහින්